කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම ඉතාමත් ආදරයෙන්. ඔන්න අදත් මමයි බබයි යනවා පොඩි වෝක් එකක්. අද ඇත්තටම දවස හරි ලස්සනයි. උෂ්ණත්වය තියෙනවා සෙල්සියස් අංශක 16ක්. ඉතින් අපි හිතුවා අද ෂූට්ටක් වැඩිපුර ඇවිදලා මෙයාට අශ්වය බලන්න ඕනේ කිව්ව නිසා අපි හිතුවාද එතනට යන්න. ඉතින් මට පුළුවන් වෙයි සමහර විට ඔයාලටත් ඒ තැන පෙන්වන්න. ඉතින් මේ තියෙන්නේ අපේ ඒරියා එක. මීට කලින් මම අපේ ගෙවල් පැත්තේ වීඩියෝ එකක් කරා මේ ඒරියා එක ගැන. ඉතින් අපි අද තව චුට්ටක් එහාට තමයි යන්න බලාපොරොත්තු වෙන්නේ. ඔන්න අපි පහුගිය දවසේ මම කරපු වීඩියෝ එකෙන් මම පෙන්වුවාට වඩා ඔයාලට තව ඉස්සරහට මේ ආව ඒරියා එක තමයි. ඉතින් මේ පැත්ත හරිම නිස්කලංකයි. යා බයික්. ඉතින් අද අපි අශ්වයෝ බලන්න කියලා ගියාට එයාලා එළියේ ඉන්නවද කියලා දන්නේ නැහැ. එහෙම එළියේ හිටියොත් මට ඔයාලට පෙන්වන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලට පේනවා ඇති ඇත්තටම කිසිම සද්දයක් නැහැ. හරිම නිස්කලංකයි. කිසිම සද්දයක් නැහැ මේ පැත්තේ. වාහන කියන්නේ මේ ගෙවල් වලට අයිති වාහන ආවොත් මිසක් පිටින් කියන්නේ මේන් රෝඩ් එකේ වාහන සද්දේ හැම හුඟක්ම අඩුයි. මම ඔයාලට දැන් පෙන්වන්නම් මේන් රෝඩ් එකට කනෙක්ට් වෙන තැනක් තියෙනවා. මේන් රෝඩ් එකම නෙමෙයි. අපේ ඒරියා එකෙන් සබ් රෝඩ් එකට කනෙක්ට් වෙන තැනක් තියෙනවා. Yes. ඔන්න ඔතනින් තමයි ඒරියා එකට කනෙක්ට් වෙන්නේ. මේන් රෝඩ් එකට. No, you can't go there, sweetheart. You can't go there. You have to only walk on this, okay? When there is a pathway, you can walk on the path. ඉතින් මේ පේනවා ඇති තාමත් ගස්වල කොළ මුකුත් ඇවිල්ලා නැහැ. දැන් ඊයේ තමයි අපේ කැලෙන්ඩර් එකේ first day of spring. ඉතින් දැන් මේ දවස් ටිකේම හොඳට අවුව තියලා හොඳට පායන දවස් ටිකක් තියෙන්නේ. ඒ නිසා පුළුවන් තරම් ඉක්මනට කොළ ටික එයි කියලා හිතනවා. ඉතින් ඔන්න මේක තමයි අපේ ඒරියා එකේ end road එක අනිත් පැත්තෙන්. අර පේනවා ඇති මෙතනින් ගියාම අපේ අනිත් රෝඩ් එකට කනෙක්ට් වෙනවා. ඉතින් අපිට යන්න තියෙන්නේ මෙතනින් පල්ලෙහාට. අපි ගිහිල්ලා බලමු අශ්වයෝ ඉන්නවද කියලා. යා හොස් කමින්. මේ තියෙන්නේ හොස් ෆීල්ඩ් එක. අපි බලමු හොසස්ලා ඉන්නවද අර ඉන්නේ. පේනව නේද? මේ තමයි හොස් ෆීල්ඩ් එක. No, darling, it's a play area for somebody else. ඔන්න අද අශ්වයෝ ටික ඔක්කොම එළියේ ඉන්නේ. මම බබාව අනිත් පැත්තෙන් එක්කන් ගිහිල්ලා පෙන්වන්න පුළුවන්ද කියලා බලන්නම්. We will go from the other side, okay? To see. මේ තියෙන්නේ හොස් ෆීල්ඩ් එක. ඔයාලට පේනවා ඇති. It's not cow, sweetie, it is horse. මෙතන කොහොමත් අශ්වයෝ 20ක් විතර වගේ ඉන්නවා. දැනට නම් වැඩිය නැහැ. මං හිතන්නේ අනිත් අය ඇතුලේ. අර ඈතින් පේන ගෙදර තමයි එයාලා තමයි මේ අශ්වයන්ගේ අයිතිකාරයන්.
ඉතින් එයාලා තමයි මේ අශ්වයන්ව බ්‍රීඩ් කරලා මේ එයාලව විකුණන්නේ. ඉතින් මෙතන එයාලගේම අශ්වයෝ වගේම අනිත් කටිය මිලදී ගත්ත අශ්වයනුත් ඉන්නවා. ඉතින් එයාලා මෙතන අශ්වයන්ව නඩත්තු කරලා හොඳට බලාගෙන ඉතින් ඒ මිලදී ගත්ත කට්ටියට වීකෙන්ඩ් වලට හෝස් රයිඩ් එහෙම යන්න එයාලා මේ ඉඩ සලසලා දෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ඒරියා එක සම කාලෙට මේ පැත්ත හරිම ලස්සනයි. එහා පැත්තේ තියෙන ෆොරස්ට් ඒරියා එකක්. See horses. Ah yes, there's one horsey coming. Get back. Hi, Horsey. Yeah, it's a little horsey. Hi, Horsey. Wait, don't go closer. ඔන්න එක්කෙනෙක් අපේ ළඟටම ආවා. One Horsey coming. One Horsey coming. Yes, there's another hussy coming. Eating. Yeah. අපි සම වෙලාවේ මේ පැත්තට වෝක් එකක් එනවා. ඉතින් බබාට හෝසස් පෙන්නලා එක්ක යනවා. හැබැයි දැන් නම් එයා චුට්ටක් ලොකු නිසා එයාට තේරෙනවා. ඉතින් අද මං එකන් ආවේ මේ ෆස්ට් ටයිම් වින්ටර් එකෙන් පස්සේ. Horsey coming. Hussy coming, yes. What are you doing? Horsey. Hussy, yes. Horsey. Say hi. Hi. Yes. Bye, Hussy. ඔන්න ඉතින් අපි ආයෙත් ගෙදර පැත්තට ඇවිදින්න හිතුවා. දැන් නම් ඉතින් ඇති චුට්ටක් වෙලා හිටියනේ. මෙයාලව අත ගන්න පුළුවන්. ඒ වුණාට මන් නම් බයයි. මගේ මහත්තයත් එක්ක ආව වෙලාවේ එයා නම් බබාව ළඟටම එක්කන් ගිහිල්ලා මේ අශ්වයන්ව අල්ලන්න දෙනවා. ඒ වුණාට මන් නම් බයයි චුට්ටක්. ඒ නිසා මං ඈතින් ඉඳලා චුට්ටක් බැලුවා. ඔන්න දැන් ඉතින් අපි ආයෙත් ගෙදර යනවා. ඉතින් මේ තියෙන්නේ මං කලින් ඔයාලට පෙන්නපු ඒරියා එක. ඉතින් බලන්නකො කොච්චර ලස්සන පරිසරයක්ද, කොච්චර නිස්කලංක තැනක්ද කියලා. මං හරි ආසයි මේ වගේ තැනක ඉන්න. මම සම කාලෙටත් වීඩියෝ එකක් කරන්නම් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මේ ස්ප්‍රින්ග් සීසන් එක පටන් ගන්නකොටයි සම කාලේ මේ පැත්ත කොච්චර වෙනස්ද කියලා. ඔන්න අදට මම නවතිනවා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු.